අද බිනරපුර පසළොස්වක් පොහෝ දවසයි. ගෞතම සසුන තුල භික්ෂුණීවරු බිහි කළ සිව් පිරිස හැඩ කළ බිනර පෝදා අදයි නිසසල. වස් කාලය ගෙවේ විමසා නිර්වාණේ නැත පිඬු පිණිස හිමිවරු නිවසක් ගානේ. සත වෙත මෙත වාඩන සංඝ ගණ ඇති මානේ. ගිහි සැදැහැති පිරිස සපුරති පින් සිහිනේ. 500ක් කාතුන් හා සිට කිඹුල් වත හිස කෙස් කපා ඇඟ දවටා කසාවත. ප්‍රජාපති දේවිය සකසවා සිත. ගොස් මහා විශාලා නුවරට ළඟා වෙත. යොදුන් 60ක් දෙපායින් ගොස් හිමියනද කූටාගාර ශාලාවේදී දැක ඇයද අටගරු ධර්ම සමගින් බුදු හිමි නොමද පෝදා බිනර දුන්නේ කහවත නිබඳ. අද බිනර පුර පසළොස්වක් පොහොය දවස. පින්බර ඔබ හැම දෙනාටම අද දවස පින්බර දවසක් වේවා. තුනුරුවන්ගේ අනන්ත ආශිර්වාදයෙන් ඔබ හැම දෙනාටම සෙතක්ම වේවා..